අපි හැමෝම දන්න දෙයක් තමයි ලංකාවේ දැන් පොහොර ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේකට විසඳුමක් විදිහට අපි හැමෝම වගේ දැන් යොමු වෙලා තියෙන්නේ කොම්පෝස්ට් වලට. මේක දැන් ජාතික ප්‍රවණතාවයක්. ඒත් මුළු රටක්ම කොම්පෝස්ට් වලට යොමු වෙද්දී අහන්න තියෙන ප්‍රශ්නේ තමයි අපි ඇත්තටම යන්නේ හරි පාරේද? මේ විශ්ලේෂණයෙන් අපි ඒ ගැන ගැඹුරින් බලමු. හරි. මෙන්න මේකයි අපි අහන්නම ඕන ප්‍රශ්නය. අද තියෙන ප්‍රශ්නයක් විසඳ ගන්න තියෙන හදිසියට අපි නොදැනුවත්වම අනාගත પરම්පරා ගානකට බලපාන මහා විනාශයකට අතවනනවාද? පිළිතුරු හොයන්න අපි සාක්ෂි දිහා බලමු. හරි. එහෙනම් බලමු අපි මේ කතාව දිග හරින්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලනවා මේ කොම්පෝස්ට් උපතෝ කෝටිකය ගැන. ඊට පස්සේ පසේ හැංගිලා තියෙන උවදුරු මොනවද කියලා බලලා ඒවට මූලික හේතුව හොයාගෙන යනවා. ඊළඟට මේක හරියට කරන්න පුරුවන් සැලැස්මක් ගැනත් කතා කරනවා. අවසාන කොටස නම් අනිවාර්යයෙන්ම බලන්න ඕන මොකද ඒකේ තියෙන්නේ හරිම බරපතල අනතුරු ඇඟවීමක්. හොඳයි. අපේ පළවෙනි කොටස කොම්පෝස්ට් උබතෝ කෝටිකය. දැන් තියෙන පොහොර අර්බුදයත් එක්ක කොම්පෝස්ට් කියන්නේ නිකන් ගැලූම්කාරයෙක් වගේ තමයි පේන්නේ. ඒත් ප්‍රශ්නේ තියෙන්නේ මේ හදිසියට හදන කොම්පෝස්ට් ඇත්තටම කොච්චර ආරක්ෂිතද කියන එක. ඉතින් අපි කතා කරන මේ අවදානම් මොනවාද? මෙන්න මේකයි අපේ දෙවනි මාතෘකාව. පස්සේ සැඟවුණු උවදුරු. මොකද ඇත්ත කතාව හැම කොම්පෝස්ට් එකක්ම එක වගේ හොඳ නෑ. විශේෂයෙන්ම නගර වලින් එන කොම්පෝස්ට් වල ඇතුලේ බරපතල ගැටලු කිහිපයක්ම හැංගිලා තියෙන පුළුවන්. මූලාශ්‍රවලට අනුව ප්‍රධාන ගැටලු 4ක් තියෙනවා. එකක් බැරලෝහ. මේවා හරිම විෂ සහිතයි, පසෙන් අයින් කරන්නත් බෑ. දෙක අපේ කෑමවලටත් රිංගන්න පුළුවන් ක්ෂුද්‍ර ප්ලාස්ටික් වගේ දූෂක. 3 ලෙඩ රෝග හදන භයානක විෂ බීජ. අන්තිමට පෝෂණ මට්ටම එක වගේ නැති එක. හරි, අපි දැන් මේ එකක් ගානේ පොඩ්ඩක් විස්තරාත්මකව බලමු. හිතලා බලන්න අපි පාවිච්චි කරලා අයින් කරන ඉලෙක්ට්‍රොනික බඩු, පරණ බැටරි මේ වගේ දේවල් කොම්පෝස්ට් ගොඩට වැටුනොත් මොකද වෙන්නේ? ඒවායේ තියෙන ඊයම්, කැඩ්මියම් වගේ විෂ බැරලෝහ කෙලින්ම පසට එකතු වෙනවා. පසට එකතු වුණාට පස්සේ ආයේ ඒවා අයින් කරන්න බෑ. අවුරුදු ගාණක්, සමහර විට පරම්පරා ගාණක්ම අපේ පොළව විෂ සහිත වෙනවා. ඊළඟට ශුද්‍ර ප්ලාස්ටික්. මේක ඇහැට පේන නැති වුණාට හරිම භයානක තර්ජනයක්. අපි පාවිච්චි කරන ලන්ච් ෂීට්, සින්තටික් රෙදි මේවා හරියට වෙන් කරේ නැත්නම් කාලයත් එක්ක කැඩිලා පොඩි ප්ලාස්ටික් කැලි බවට පත් වෙනවා. ඉතින් මේවා පසට එකතු වෙලා අපි වවන දේවල්ලටත් ඇතුල් වෙලා අන්තිමට අපේ කෑම පිඟානට මේනවා. ඡන්ද කොම්පෝස්ට් ක්‍රියාවලිය කියන්නේ අධික උෂ්ණත්වයක් ඇතිවෙන එකක්. ඒ රස්නෙට තමයි අහිතකර විෂ බීජ, ඒ කියන්නේ බැක්ටීරියා, දිලීර වගේ දේවල් විනාශ වෙන්නේ. ඒත් මේ ක්‍රියාවලිය හරියට උනේ නැත්තම් මොකද වෙන්නේ? එතකොට අපි කරන්නේ පසට පෝෂණයක් දෙන එක නෙවෙයි, රෝග පතුරවන එක. ඊටත් වඩා භයානකම දේ තමයි රෝහල් අපද්‍රව්‍ය වගේ දේවල් මේකට මිශ්‍ර වුණොත් ප්‍රබලම බෙහෙත් වලටවත් ඔරොත්තු දෙන සුපිරි විෂ බීජ පසහරහල් පැතිරෙන්න පුළුවන්. හිතන්න ගොවියෙක් හරි ගෙදර වගා කරන කෙනෙක් හරි එයාට මේක කොච්චර ලොකු ප්‍රශ්නයක්ද? මොකද එක සැරේට ගන්න කම්පෝස්ට් මල්ලේ පෝෂණය හොඳටම තියෙන්න පුළුවන්. ඊළඟ සැරේ ගන්න එකේ කිසිම පෝෂණයක් නැති වෙන්න පුළුවන්. ඔය වගේ අවනිශ්චිත දෙයක් එක්ක කොහොමද සාර්ථක වගාවක් බලාපොරොත්තු වෙන්නේ? හරි. එතකොට අපිට තියෙන ප්‍රශ්නේ තමයි දූෂිත විශ්වාස කරන්න බැරි කොම්පෝස්ට්. ඇයි මෙහෙම වෙන්නේ? මේකට හේතුව හොයාගන්න නම් අපි මේ මුළු ක්‍රියාවලියම මුලින් ඉඳන් බලන්න ඕනේ. ඒ කියන්නේ අපේ ගෙදර කුස්සියේ ඉඳලා කොම්පෝස්ට් හදන තැන වෙනකම්ම. මොකද මේ සම්පූර්ණ පද්ධතියම කොහේ හරි තැනක වැරදිලා. මේක පටන් ගන්නෙම අපේ ගෙවල් වලින් හරියට කුණු වෙන්න නොකරන එකෙන්. ඊළඟට මේවට රෝහල් අපද්‍රව්‍ය වගේ භයානක දේවල් එකතු වෙනවා. කොම්පෝස්ට් හදන තැන්වලට ගියාම එතනත් ප්‍රශ්න. තාක්ෂණයමදි, වැඩට මිනිස්සුමදි. ඉතින් මේ හැම අසාර්ථක වීමක් මේකට එකතු වෙලා තමයි අවසන නිෂ්පාදනයේ නිච්චර නරක වෙන්නේ. මූලාශ්‍රවල තියෙන මේ විස්තරය ඇහුවම ඇත්තටම තත්ත්වය බරපතලකම තේරෙනවා. හරියට පෙරලා නැති කොම්පෝස්ට් ගොඩක තියෙන දේවල් තමයි මේ දිරා නොගිය පොල් කටු කැබලි, රෙදි කැබලි, වයර්, පොලිතින්, බැටරි. හිතන්න, පටන් ගන්නම මෙහෙමනම් එළියට එන දේ කොහොම වෙන්නේ? හොඳයි. ඉතින් මේ ඔක්කොම ප්‍රශ්න. අපි මේක හදාගන්නේ කොහොමද? හොඳ ආරංචියක් තියෙනවා. මේක හදන්න පැහැදිලි සැලැස්මක් තියෙනවා. ඒකට අපි හැමෝගෙම දායකත්වය ඕන වෙනවා. ගුණාත්මක කොම්පෝස්ට් හදන ගමනේ පියවර 5ක් තියෙනවා. පළවෙනියටම සහ වැදගත්ම දේ තමයි මූලාශ්‍රයේදීම හරියට කුණු වෙන් කරන එක. ඒ කියන්නේ අපේ ගෙවල් වල ඉඳන්ම. ඊළඟට කුණු එකතු කරන එක ඉක්මන් කරන්න ඕන. තුන්වෙනුව භයානක අපද්‍රව්‍යමයකට එකතු වෙන එක සම්පූර්ණයෙන්ම නැවතන්න ඕන. ඊට පස්සේ මේ වැඩේ කාර්යක්ෂම කරන තාක්ෂණය පාවිච්චි කරන්න ඕන. අවසාන වශයෙන් හදපු කොම්පෝස්ට් එකේ තත්ත්වය පරීක්ෂා කරන එක අනිවාර්ය කරන්න ඕන. මේ පියවර එකක්වත් මගහරින්න බෑ.
හොඳයි මේකෙන් අපි වෙනවා අපේ අවසාන සහ සමහර විට වැදගත්ම කොටසට. අපි තේරුම් ගන්න ඕන පස දූෂණය වුණොත් ඒක ආපහු හදන්න හරිම අමාරුයි. ඒක ලේසි වැරදක් නෙවෙයි. මෙන්න මූලාශ්‍රවල තියෙන අනතුරු ඇඟවීම. මේක හොඳට අහගන්න. ගුණාත්මක භාවයෙන් අඩු කොම්පෝස්ට් එක වරක් භාවිතා කිරීමෙන් රසායනික පොහොර වසර 25ක් භාවිතා කරනවට වඩා වැඩි හානියක් සිදුවිය හැකියි. ඒක මොහොතකට හිතන්න. අවුරුදු 25ක රසායනික පොහොර හානියටත් වඩා වැඩි හානියක් එකපාරකින්. ඉතින් මේක හරියට කරන එක කොච්චර හදිසිද කියන එක මේකින්ම තේරෙනවා. ඉතින් මේ විශ්ලේෂණයේ අවසානයේදී අපි හැමෝගෙන්ම අහන්න ඕන ප්‍රශ්නේ තමයි මේ. මේ අභියෝගයට මුහුණ දෙන්න අපි ඇත්තටම කොයිතරම් දුරට සූදානම්ද? මේක තනි කෙනෙක්ට කරන්න පුරුවන් දෙයක් නෙමෙයි. මේක අපි හැමෝගෙම වගකීමක්. ඒ වගේම සාක්ෂි වලින් පේන විදිහට මේක අපිට තවත් කල් දාන්න පුළුවන් වගකීමකුත් නෙවෙයි.